සිය එකම පුතු තමගේ අනියම් ඇසුරට බාධාවක් වීම නිසා කෝපයටපත් මවක් අනියම් සැමියලව එම පුතු ඝාතනය කර දැමීමට තරම් සැහැසි වූ පුවතක් වාර්තා වූයේ තිස්ස මහරාම පොලිසියෙන්. තිස්ස මහරාම කවන් තිස්සපුර පදිංචිව සිටි කුමාරි 46 වෙනි වියේ පසු වූ එක් දරු මවක්. වයස අවුරුදු 17 ඉක්ම වීමත් සමගම විවාහ දිවියට ඇතුළු වූ ඇය විවාහයෙන් වැඩි කල නොගොස්ම පිරිමි දරුවෙකු බිහි කළේ ඇගේ සැමියාගේ පුංචි කැදැල්ල සතුටින් පුරවමින්. එහෙත් කුමාරිට හා සැමියාට වැඩි කල එකට පවුල් කරන්නට නොහැකි වුණා. අනුමත කළ නොහැකි කුමාරිගේ වැඩ නිසා සැමියා ඇයව අතහැර යන්නේ දරුවා වූ නුවන් දිනේෂ්ට වයස අවුරුදු 18ක් ගත වෙද්දී. ඊට හේතුව බිරිඳගේ නොමනා හැසිරීමයි. සැමියා තම අතහැර යමින් පසු කුමාරි විවිධ පුරුෂයන් සමග පවුල් ගෑවා. මේ අතරේ කුමාරිට දිනක් වීරවිල පදිංචි සමරේ හමුවන්නේ අහම්බෙන්. ඒ වන විට වයස අවුරුදු 26ක් පමණ වූ කුමාරිද පිරිමින්ගේ ඇහැට කනට පේන කාන්තාවක් වුණා. මේ දෙදෙනා අතර ඇති වූ ඇයි හොදයිය කෙලවර වූයේ අනියම් ඇසුරක් බවට පත් වෙමුනි. මේ දෙදෙනා අතර වූ අනියම් ඇසුර මේ වන විට වසර 20කට ආසන්න කාලයක් ගතව තිබෙනවා. අවස්ථා කිපයකදී විදේශ ගතව සිට පැමිණි නිසා මුදල් හදල් අතින්ද කුමාරිට අඩුවක් තිබුණේ. කුමාරිගේ අනියම් සැමියා වූ සමරේද විවාහ වී සිටි අතර ඔහුද දරුවන් දෙදෙනෙකුගේ පියකි. ඔහු සේවය කළේ කතරගම ඩිපෝවේ. සමරේද සිය නිවසේ සියලු අවශ්‍යතා නොපිරිහලා ඉටු කිරීමට පියවර ගත්තද ඔහුගේ බිරියටද සමරේ සහ කුමාරිගේ ඇයි හොඳයිය එවන විට කනබැකී තිබුණා. මේ හේතු නිසාම දෙදෙනා අතර රණ්ඩු සරුවල් ඇති වූ අවස්ථාද වුණා. කුමාරිසිය අනියම් සැමියා සමග කාලය ගත කිරීමට මිස එකම දරුවා වූ දිනේෂ්ට අධ්‍යාපනය ලබා දීමටවත් උවමනාවක් තිබුණේ නැහැ. ඒ නිසාම අධ්‍යාපන කටයුතු නවතා දැමූ දිනේෂ් තිස්ස මහරාමයේ පදිංචි චතුරංගි සමග විවාහ වුණා. එම විවාහයෙන් දියණියන් දෙදෙනෙකුගේ මව්පිය වරම් ලැබුමට දිනේෂ්ට චතුරංගිටත් හැකියාව ලැබුණා. විවාහයෙන් පසු දිනේෂ් හා චතුරංගි වෙනම නිවසේක ජීවත් වුවත් දිනේෂ් නිතර නිතර තම මව කුමාරිසිටි නිවසටද ආව ගියා. මෙසේ යන එන අතරතුරේදී සිය මව සමරේ සමග එකට නිවසේ සිටිනු දුටු දිනේෂ් ඊට දැඩි විරෝධය පළ කළ අවස්ථා මෙන්ම රණ්ඩු වූ අවස්ථාද බොහෝ තිබුණා. දිනේෂ් සමරේට පහර දුන් අවස්ථාද තිබුණා. මේ නිසා සමරේ දිනේෂ් සමග පසු වූයේ දැඩි වෛරයකින්. කුමාරි නම් ඇයට උවමනා පරිදි සමරේ සමග පවුල් කෑවේ දෙදෙනාටම උස්මහත් වූ දරුවන් සිටින බවද අමතක කරමිනුයි. දිනෙන් දින කාලය ගෙවි ගියේ මොවුන්ගේ අනියම් සම්බන්ධය වසර 20ක තරම් කාලයක් සම්පූර්ණ කරමින්. මෙලෙස ගෙවි යමින් තිබුණු සමරේගෙත් කුමාරිගෙත් අනියම් පෙමට ලොකුම බාධකයේ වූයේ කුමාරිගේ පුතා වූ දිනේෂ්. මවගේ මුදල් අනියම් පුරුෂයාට වියදම් කිරීම පිළිබඳ දිනේෂ් පසු වූයේ එතරම් කැමැත්තකින් නොවේ. මේ නිසාම පිට මිනිස්සුන්ට සල්ලි දෙන්න පුළුවන් නම් අම්මට මට දෙන්න බැරි ඇයි කියමින් දිනේෂ් නිතරම මවට ඇවිදලි කළා. මවසිය පුතට මුදල් දෙන්න ගියත් සමරේ ඊට හරස් වුණා. මේ නිසාම කුමාරි පුතට මුදල් ලබා දීම ප්‍රතික්ෂේප කළා. එහෙත් දිනේෂ් නිතර නිතර මුදල් එලා මවට කරදර කළා. දිනේෂ් සිය අනියම් ඇසුරට දැඩි ලෙස බාධා කිරීම හා නිතර මුදල් එලා කරදර කිරීම නිසා කුමාරි මේ ගැන සමරේට පැවසුවා. කොල්ලගෙන් බේරෙන්න බෑ, මොකක් හරි කරන්න වෙනවා. ඊට පිළිතුරු දුන් සමරේ, මම තැනක් කියන්නම්, ඔයා මට ඕකව ගෙනත් දෙන්න, ඊතුරු ටික මම බලා ගන්නම්, එක්කගෙන එන්නම්, හැබැයි කරන දෙයක් දුකක් නැති විදියට එක සැරින්ම කරන්න. කුමාරි සමර්ගෙන් එළුවා, හරි හරි ඔයා කොල්ලව එක්කගෙන වීරවිල හේනට එන්න, එහෙදි කරන දේ බලා ගනිමු, ඒක දුක් විඳින්න වෙන දෙයක් නෙමෙයිනේ. කුමාරි නැවතත් දිනේෂ් ගොවිතැන් වැඩ කරන නිසා ඊට වතුර මෝටරයක් ගැනීමට මවගෙන් කීප විටක්ම මුදල් ඉල්ලා තිබුණා. වතුර මෝටරේ අරන් දෙන මුවාවෙන් දිනේෂ් ඝාතනය කිරීමට සමරේත් කුමාරිත් සැලසුම් කළා. මේ සැලසුම් සඳහා වෙනම දුරකථනයක් සහ සිම් කාඩ් එකක්ද ඔවුන් මිලදීගෙන තිබුණා. මේ සඳහා මොවුන් සමරේගේ තවත් ඥාති සහෝදරියක් වූ වීරවිල පදිංචි 41 හැවිරිදි නදීකා දික් කරගත්තා. පෙර දිනේදී මොවුන් දෙදෙනා සියල්ල සැලසුම් කරනු ලැබුවා. දෙදෙනා එක්ව සැලසුම් කළත් සමරේගේ හිතේ තිබුණේ වෙනත් සැලසුමක් බව කුමාරිත් නදීකාත් දැනගෙන හිටියේ. දිනය 2020 5 වෙනි මාසේ 26 වෙනි දිනේ
වේලාව 10:30 කුමාරි මිලදීකත් නවදුරකතනෙන් සමරට ඇමතුමක් ගත්තා මම කුමාරි ඔන්න දැන් මම පුතාවත් එක්කගෙන 30ට උමට එනවා කරන දෙයක් වේදනාවක් ඇති නොවෙන්න කරන්න ඕනේ හොඳද ඇයි සමරට පැවසුවා ඉන් අනතුරුව ඇය එම දුරකතනේ හා සිම් කාඩ් එක කුඩු කර නාන කාමරයේ කොමඩ් එකට තමා වතුර කිස්සුවා සැලසුම අනුව කුමාරිසිය එකම පුතු දිනේෂ්ට කතා කර පුතාට වතුර මෝටරයක් ඕන කිව්වා නේද අඩුවට මෝටරයක් විකුණන්න තියෙනවා කියලා කෙනෙක් පිට කිව්වා ඕනේ නම් අපිට දැන් ගිහින් ඒක ගන්න පුළුවන් මම සල්ලි දෙන්නම් යමුද ඒක බලන්න මවගේ වචනිය ගැන දෙපාරක් නොහිතූ දිනේෂ් ඔහුගේ ත්‍රිරෝද රතෙන් මවද කැටුව තිස්සමහරම නගරයට පැමිණියා නගරයට ගිය දෙදෙනා පළමුවෙන්ම ගියේ නගරයේ තිබූ රන් බාණ්ඩ උකස් කරන තැනකට කුමාරි අත තිබූ රන් අත් පළඳනාව උකස් කර ලබාගත් මුදලින් රුපියල් 10,000ක් දිනේෂ් අතේ තැබුවා මුදල් අතරක දිනේෂ් මව සමග තිස්සමහරම බස් නැවතුමට ගියා පෙර දින සැලසුමට අනුව නදීකා බස් නැවතුමේ රැඳී සිටියා නදීකා පෙන්වූ කුමාරි පුතේ මෙන්න මෙයා ළඟ තමයි මෝටරය තියෙනවා කිව්වේ ඒ අනුව නදීකා ත්‍රිරෝදරියට නංවාගත් දිනේෂ් වීරවිල දෙසටගේ වතුර මෝටරේ ඇති තැනට යන්නට මට තව වැඩක් තියෙනවා මම ඒකත් කරගෙන එන්නම් පුතා මේ අක්කත් එක්ක ගිහින් මෝටරේ අරන් ඉන්න එසේකේ කුමාරි තිස්සමහරම නගරයට ටිකක් ඈතට වෙන්න ත්‍රිරෝද රතෙන් බැසගත්තා එතෙන් පටන් පෙරසලසුම් කර තිබූ පරිදි නදීකා දිනේෂ්ව වතුර මෝටරේ තියෙන තැනට ගියා වීරවිල කොළණියේ කොට ඉනබක්කා කුඹරක් සහිත ස්ථානයකට කැඳවාගෙන ගියා මව හඳුන්වා දුන් නදීකා සමග ගිය දිනේෂ්ට වැඩේ වැරදුණු බව වැටහුනේ වතුර මෝටරේ ඇතැයි කිය ස්ථානයට ගිය පසු මවගේ අනියම් සැමියා ඔහු සමරේ එහි සිටිනු දැකීම නිසායි වතුර මෝටරයක් ගන්න ගිය දිනේෂ්ට අනතුරුව සිදු වූයේ කුමක්ද හිතා ගන්නටවත් බැරි වන්නට ඇති සමරේ යසල සගවා තිබූ පොල්ලකින් දිනේෂ්ගේ ඔලු කට්ට පුපුරා යන්නට වැරෙන් පහර දෙකක් එල්ල කරද්දී දිමේෂ් බිම ඇද වැටුණා බිම ඇද වැටුණු දිනේෂ්ට තවත් පොලු පහරක් එල්ල කළ සමරේ ඒ අසල අඩි දෙකහමාරක් තුනක් පමණ ගැඹුරු වලක් හාරා දිනේෂ්ගේ සිරුර ඒ තුරට දැම්මා දිනේෂ්ගේ කතනෙන් පසු තමගේ සියලු කරදර දැන් ඉවරයයිද නිදහසේ අනියම් ඇසුර පවත්වාගෙන යන්නට කුමාරිටත් තමටත් අවස්ථාව ඇති බව සමරේ සිතන්නට ඇති මේ අතර දිනේෂ්ගේ පිරිය චතුරංගේ සැමියා සවස්වනතුරු නිවසට නොපැමිණි නිසා දිනේෂ්ගේ මවකින් ඒ පිළිබඳව විමසුවා එහිදී කුමාරි ඇයට කීවේ මම ටවුමේදී පුතා වීල්ලකට කැලි වගයක් ගන්න යනවා කියලා කියා මට පුතා හොයාගන්න බැරි වුණ නිසා මම බස් එකේ ගෙදරාව ගියේ පසුදා දිනේෂ් නොපැමිණි නිසා චතුරංගේ තිස්සමහරම පොලිසියට පැමිණිල්ලක් කළා දිනේෂ් අම්මත් එක්ක 26 වෙනිදා දවල්ට උමට ගියා වීල්ලකින් අම්මා ආවා දිනේෂ් තව ආවේ නෑ චතුරංගිගේ එම පැමිණිල්ලට අනුව වහ ක්‍රියාත්මකව තිස්සමහරම පොලිසිය අපරාධ විමර්ශන අංශයේ ස්ථානාධිපති උප පොලිස් පරීක්ෂක ඒ.ජී. නිමල් මහතා දිනේෂ්ගේ මව කුමාරි පොලිසියට කැඳවා ප්‍රකාශයක් ලබා ගත්තා. එහිදී කුමාරි කටුත්තරයක් ලබා දුන්නා. පුතා මාත් එක්කට උමඩ ගියා. පුතා වීල්ලකට කැලි වගයක් එන්න යනවා කියලා වෙන කඩේකට ගියා. පුතා හොයාගන්න බැරි වුණ නිසා මම බස් එකෙන් ගෙදර ආවා. පසුව පොලිසිය පරීක්ෂණ සිදු කළා දිනේෂ් ගැන හොඩුවාවක් ලැබුණේ නැහැ. මේ අතර දිනේෂ්ගේ ත්‍රිරෝද රතය පසුගිය 28 වෙනිදා හම්බන්තොට පැරණි රෝහල පාරේ දමා තිබියදී පොලිසියට හමු වුණා. යම් සැක කටයුතු දෙයක් සිදු වී ඇති බව දැනගත් උප පොලිස් පරීක්ෂකවරයා ඇතුළු නිලධාරීන් නගරයේ CCTV කැමරා එකිනෙක පරීක්ෂා කළා. එහිදී පරීක්ෂණ බැහැවූ නිලධාරීන්ට හොඩුවාවක් කීපයක් ලැබුණා. දිනේෂ්ගේ මවතුන් කටුත්තරයත් CCTV දර්ශනත් අතර නොගැලපීමකුත් තිබුණා. ඒ අනුව දිනේෂ්ගේ මව තිස්සමහරම පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. දිනේෂ්ගේ මව කුමාරි හඬ වැළපෙමින් අනේ සර් මට මගේ පුතා ගෙනත් දෙන්නකෝ යනුවෙන් කියමින් කඳුළු සලුවා. පොලිසිය දිගින් දිගටම ප්‍රශ්න කළත් ඇයි කිසිවක් හෙළි කළේ නැහැ. මේ අතරේ තිස්සමහරම නගරයේදී දිනේෂ්ගේ ත්‍රිරෝද රතයට ගොඩ වූ නදීකාද අත්අඩංගුවටගෙන පොලිසියට රැගෙන එනු ලැබුවා. නදීකා අත්අඩංගුවට පත්වීමත් සමග සියල්ල අවුල් වී ඇති බව දිනේෂ්ගේ මවට වැටහෙන්නට ඇති. තව දුරටත් මේ රහස සංගවා ගැනීමෙන් පළක් නොවන බව ඇයි සිතුවා. ඒ අනතුරුව ඇයි සිත ඔ සියල්ල පොලිසිය ඉදිරියේ කියන්න පටන් ගත්තා. සර් පුතා දවස ගානේ මගෙන් ලක්ෂ ගණන් සල්ලි ඉල්ලලා කරදර කරනවා. බේරෙන්න බැරි තැන මොනවා හරි කරන්න කියලා මම සමරට කිව්වා.
ඇය පොලිසියට එසේ කීවත් ඇගේ ප්‍රකාශය ප්‍රතික්ෂේප කළ දිනේෂ්ගේ බිරිඳ පොලිසිය හමුවේ ඇය කියන්නේ බොරු බවත් මෙම කාන්තාවගේ අනියම් ඇසුරට දිනේෂ් තදින්ම විරුද්ධ වීම නිසා ඔහු ඝාතනය කර තම ඇති බවත් පැවසුවා. දිනේෂ් ඝාතනය කර ඇති බව සහසුද්දෙන්ම දැනගත් පොලිසිය මෙම ඝාතනයේ මහ මොළකර සොයා පරීක්ෂණ ආරම්භ කළ අතර ඒ වන විටත් ඔහු ප්‍රදේශයෙන් පලා ගොස් සිටියා. නදීකාගේ මග පෙන්වීම අනුව දිනේෂ් ඝාතනය කළ ස්ථානයට ගිය පොලිස් නිලධාරී සිටිය සම්බන්ධයෙන් තිස්සමහාරාම මහේස්ත්‍රාත් කාංචනමාලි සුසන්තා ගුණසේකර මහත්මිය ඉදිරියේ දිනේෂ්ගේ සිරුර ගොඩකනු ලැබුවා. ඒ වන විටත් දිනේෂ් ඝාතනය වී දින 9ක් ගත වී තිබුණා. ගොඩකනු ලැබූ දිනේෂ්ගේ සිරුර පිළිබඳ පශ්චාත් මරණ පරීක්ෂණයෙන් පසුව මෙම මරණයට හේතුව මොට ආයුධයකින් හිසට එල්ල කළ පහරක් බව නිගමනය කෙරුණා. දිනේෂ්ගේ ඝාතනයට සැකපිට අත්අඩංගුවටගත් නදීකා හා දිනේෂ්ගේ මවවන කුමාරි රක්ෂිත බන්ධනාගාරගත කෙරුණා. ප්‍රධාන සැකකරුත් අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කරන ලෙස තිස්ස මහරාම මහේස්ත්‍රාත්වරිය පොලිසියට නියෝග කළා. නොනිමි ආශාවන් නිසා අනියම් ඇසුරක් පසුපස ගිය කුමාරිට සිය පුතු අහිමි වී හමාරයි. දිනේෂ්ගේ පිරියට සිය සැමියා අහිමිව ඇත. දිනේෂ්ගේ නව හැවිරිදි දියණියට හා අවුරුදු එක හමාරේ දියණියට පියා අහිමිව ඇත. පුතුමරාහෝ අනියම් සැප විඳීමට උත්සාහ කළ කුමාරිටත් ඊට සහය දුන් නදීකාටත් ජීවිතයේ අවසන් කාලයේ මහ උළු ගෙදර තපින්නට සිදු වුණා. මේ වීඩියෝවෙන් ඔබ යම් දැනුමක් ප්‍රයෝජනයක් ලබා ගත්තා නම් වීඩියෝවටත් ලයික් එකක් දාලා ඔබගේ අදහසක් පාදින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ලංකාවේ අපි සමග රැඳී සිටි ඔබ සැමට සුබ දවසක්. දිනපතා අලුත් පුවත් නරඹන්න පහත බටන් එක ක්ලික් කර අපව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම කුඩා සීනුව එපුවොත් අපි වීඩියෝවක් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.